සුබ දවසක් දුවේ පුතේ. ඔයාලා සියලු දෙනාම මගේ YouTube channel එකට ඉතාමත් ආදරෙන් පිළිගන්නවා. අදත් මම useful short sentences ටිකක් තමයි අරගෙන ඉන්නේ. මේක විශේෂ ඊදුම් ටිකක්. හොඳට ඉගෙන ගන්න දුවේ පුතේ. හරිම වැදගත්. ගොඩාක් කතා කරද්දී අපි use කරන සුවිශේෂී ක්‍රමයක් තමයි අද මම විස්තර කරන්නේ. හුඟා දෙනෙක් වැරදියට යොදා ගන්න එකක්. හොඳයි අපි එහෙමනම් කතා කරගෙන යමු. පළවෙනි වාක්‍ය The butterfly has beautiful wings. The butterfly has beautiful wings. සමනලයට ලස්සන පියාපත් එකක් තියෙනවා. එතකොට හුඟක් දෙනෙක් මෙහෙම කතා කරලා the butterfly has beautiful wings. No කියලා කියනවා. එහෙම නේද කියලා. අපි හිතමුකෝ දැන් මෙහෙම ගෑනු ළමයෙක් ලස්සනයි. She is very beautiful. No එහෙම නේද? No කියලා කියනවා. ඒක හරියන්නේ නැහැ. ඒක හොඳ ප්‍රොෆෙෂනල් ඉංග්‍රීසි නෙමෙයි. එතකොට එතන ඒක නිකන් broken English වගේ අපි මෙහෙමයි කතා කරන්නේ. The butterfly has beautiful wings. එතකොට මෙතන has එකනේ අපි use කරන be verb එක. singular එකට singular subject එකට has එක තමයි අපි use කරන්නේ. එතකොට has it not has එක මුලට දානවා it ඒක තමයි මෙතන noun එක වෙන්නේ. has it not එහෙම නෙවෙයිද එහෙමයි. එතකොට ඒක ලස්සන කරලා තව ටිකක් කියනවා has not it කියන එක hasn't it ඒක තමයි හරිම ලස්සන ක්‍රමේ. මේ ක්‍රමය හොඳට ඉගෙන ගන්න. එතකොට කොහොමද අපි කියන්නේ මේ sentence එක? The butterfly has beautiful wings. The butterfly has beautiful wings. Hasn't it? එහෙම නේද? එහෙම නෙවෙයිද? එහෙමයි. The butterfly has beautiful wings. Hasn't it? The butterfly has beautiful wings. Hasn't it? එහෙම නෙවෙයිද? අන්න එහෙමයි use කරන්නේ. මේක හරිම ලස්සනයි. සමනලයට ලස්සන පියාපත් තියෙනවා. එහෙම නෙවෙයිද? එහෙම නේද? කියලා කතා කරන්නේ. හරි ඊගව වාක්‍ය බලමු. Birds have beautiful feathers. Feathers කියන්නේ පිහාටු. Birds have beautiful feathers. කුරුල්ලන්ට ලස්සන පිහාටු තියෙනවා. එතකොට මෙතන මොකද්ද? birds කියන්නේ plural. එහෙමනම් they ඔව්හු. ඒක ගන්න පුළුවන් නේද? අතන පළවෙනි වාක්‍යයේ ඉස්සෙල්ලා සමනලයේ එක්කෙනෙක් ගැනනේ කිව්වේ the butterfly. එතකොට it ඌ. ඊගාවට මෙතන birds have beautiful feathers. එතකොට birds කිව්වම plural. එතකොට they අපි යොදනවා. එතකොට have එක මුලට දානවා. have they not ඒගොල්ලෝ එහෙම නෙවෙයිද? එතකොට ඒක තව ටිකක් short form එකෙන් කියනකොට haven't they එයාලා එහෙම නෙවෙයිද? ඒ වගේ. එතකොට birds have beautiful feathers. Haven't they? Birds have beautiful feathers. Haven't they? Birds have beautiful feathers. Haven't they? ඒගොල්ලන්ට එහෙම නැද්ද? ඒ වගේ. එහෙමයි. උගාත් දෙනෙක් කියන්නේ මේක birds have beautiful feathers. No. ඒක හරියන්නේ නැහැ. ඒක අපි use කරන්නේ ඒක that is not professional English. ඉතින් මෙතන එතකොට අපි use කරන්නේ කොහොමද? Birds have beautiful feathers. Haven't they? හොඳයි. ඊගාවට තව වාක්‍යයක් ගමු තුන්වෙනි එක. The tiger has no feathers. Tiger කොටියට මොනවාද පිහාටු නැහැ කියනවා නේද? කොටියට පිහාටු නැහැ. කලින් අපි example දෙකම 1 2 ගත්තේ affirmative. මේක negative. The tiger has no feathers. කොටියට පිහාටු නැහැ. No feathers. එතකොට has it මෙතන tiger එක්කනයි. එහෙමනම් it ඌ නේද? has it උට තියනවද? නැහැ. එහෙමයි කියන්නේ. The tiger has no feathers. Has it?
කොටියට පිහාටු නෑ. උට තියෙනවද? එහෙම නේද? එහෙම නේද? ඒ වගේ. The tiger has no feathers. Has it? කොටියට පිහාටු නෑ. නේද? එහෙම නේද? එහෙමයි. The tiger has no feathers. එතකොට මේ negative වලදී has it විතරයි. has it විතරයි. හොඳට මතක තියාගන්න. එතකොට the tiger has no feathers. Has it? Has it? The tiger has no feathers. Has it? හරි. ඊගව වාක්‍යය බලමු. Cats have no wings. පූසන්ට පියාපත් නෑ. cats එතන plural නේද? එතකොට plural. එතකොට plural වෙනකොට බහුවචන වෙනකොට they ඔබහු කියන එක එනවා. උන්ට ඔවුන්ට කියන එක නේද? Cats have no wings. පූසන්ට පිහාටු නෑ. එතකොට have they? have they? එයාලට තියෙනවද? එහෙමයි. have they? එතකොට cats have no wings. have they? පූසන්ට පිහාටු නෑ නේද? එහෙම නේද? එහෙම නේද කියලා කියන්නේ. Cats have no wings. have they? Cats have no wings. have they? මේක හරිය ලස්සන පැටර්න් එකක්. මේක හොඳට ඉගෙන ගන්න දුවේ පුතේ. හරි. තව උදාහරණයක් ගමු අපි පස්වෙනි එක. I have long arms. මට දිග අත් තියෙනවා. මට තියෙන්නේ දිග අත්. එයා උසයි. උසායට දිග අත්නේ තියෙන්නේ. එතකොට I have long arms. එතකොට I have long arms. එතකොට මෙතන have කියන එක එන්නේ have එක මුලට එනවා. have I not? have I not? ඒක තව short form එක ලස්සන කරලා කියනවා haven't I? haven't I? I have long arms. haven't I? මට දිග අත් තියෙන්නේ. එහෙම නේද? I have long arms. haven't I? එහෙමයි එන්නේ. හරි. හයවෙනි එක බලමු. You have short arms. ඔයාලට තියෙන්නේ කෙටි අත්. කොටයි. එයා මිටියෙක් කෙනෙක් නේද? You have short arms. එතකොට කොහොමද එන්නේ? එතන එන්නේ you. එතකොට have එක මුලට යනවා. have you not? have you not? have you not? have you not කියන එක short form එකකින් එනවා. haven't you? haven't you? You have short arms, haven't you? You have short arms, haven't you? ඔයාට කෙටි අත් තියෙන්නේ. එහෙම නේද? එහෙම නේද? නේද? You have short arms, haven't you? You have short arms, haven't you? එහෙමයි කතා කරන්නේ. මේ හොඳට කියවලා පුරුදු වෙන්න. හරිම ලස්සන පැටර්න් එකක් අද මම ගෙනාවේ. මේ ටික සේරම හොඳට මතක තියාගෙන ලියලා ඉගෙන ගන්න. හරි. ඊගාව හත්වෙනි වාක්‍යය බලමු අපි. She has a round face. She has a round face. සමහර අයට තියෙනවානේ මූණ රවුම් හරි ලස්සන මුහුණක් තියෙනවානේ. She has a round face. ඇයටත් ලස්සන රවුම් මූණක් තියෙන්නේ කියලා කියන්නේ. ඇයට තියෙන්නේ රවුම් මූණක් කියලා නේද? එතකොට මෙතන මොකද්ද සබ්ජෙක්ට් එක වෙන්නේ? she. එතකොට she එකට මුලින් දානවා has එක. එතකොට has she not? has she not? ඒක short form එකකින් කියනවා hasn't she? hasn't she? hasn't she? She has a round face. hasn't she? She has a round face. hasn't she? ඇයට නැද්ද? එහෙම නේද? එහෙමයි. ඊගාවට අටවෙනි වාක්‍ය බලමු. He has no round face. එයාට ඔහුට round face එකක් නැහැ. ඒ කියන්නේ රවුම් මූණක් නෙවෙයි එයාට තියෙන්නේ. He has no round face. He has no round face. එතකොට කොහොමද කියන්නේ? Has he? Has he? එතකොට negative වෙනකොට no එක එනකොට negative වෙනකොට අපි has he කියලා තමයි යොදන්නේ. මෙතන he තමයි ඔහු තමයි එන්නේ. එතකොට has he ඔහුට තියෙනවද? නේද? ඒ වගේ. එතකොට he has no round face. has he? ඔහුට රවුම් මූණක් නෙවෙයි තියෙන්නේ නේද? එහෙම නේද? එහෙම නැද්ද? ඒ වගේ. එතකොට he has no round face. has he? He has no round face. has he? එමයි යෙදෙන්නේ. හරි. ඊගාට 9 වෙනි වාක්‍ය බලමු අපි. We have no cars. We have no cars. අපට කාර් නැහැ. අපිට කාර් නැහැ. කොහොමද කියන්නේ? We have no cars. අපිට කාර් නැහැ. එතකොට මෙතන සබ්ජෙක්ට් එක වෙන්නේ we. එතකොට have එක මුලට දානවා. have we. මෙතනත් නෙගටිව් එකක් නේද? We have no cars. අපිට කාර් නැහැ. එමනම්
එතකොට එන්නේ have we විතරයි. We have no cars have we අපිට කාර් නැහැ නේද? එහෙම නේද? නැද්ද? එහෙමයි. We have no cars have we have no cars have we හරිම ලස්සනයි මෙහෙම කතා කරනකොට මේ ටික හොඳට පුරුදු වෙන්න ඉගෙන ගන්න කියවලා හොඳට මතක තියාගන්න. ඊගා වාක්‍ය You have no motorcycle. You have no motorcycles. මෙතන plural cycles නේද? එතකොට you have no motorcycles. එතකොට මෙතන you කියන්නේ නුඹ නෙවෙයි නුඹලා. බහුවචනනේ cycles කියන එක බහුවචන. එහෙමනම් ඕගොල්ලන්ට ඔයාලට motorcycle නැහැ කියන එකයි කියන්නේ. එතන කීප දෙනෙක් ඉන්නවා ඔයාලා you කියන එක බහුවචන ඔබලා කියන එකයි ඔබලට motorcycle නැහැ කියන එක. You have no motorcycles. බලන්න එතන නුඹ කියන එකටත් you කියන එකටත් යෙදෙන්නේ have කියන එක. නුඹලා කියන එකටත් යෙදෙන්නේ have කියන එක. හොඳට මතක තියාගන්න. එතකොට මෙහෙම කිව්වොත් you have no motorcycle. cycle කියන එක එකයි. එහෙමනම් නුඹට motorcycle එකක් නැහැ. මෙතන you have no motorcycles. එතකොට බහුවචනනේ මේ plural නේ cycles කියන එක. එහෙනම් නුඹලට motorcycle නැහැ. ඒක තේරුම් ගන්නකොට එහෙම තේරුම් ගන්න. හරි. එතකොට you have no motorcycle have you? You have no motorcycles have you? You have no motorcycles have you? මේක හරිම එකම ක්‍රමයකට යන්නේ. මේ ක්‍රමයේ ඉගෙන ගන්න. එතකොට මේක නිතරම පාවිච්චි කරන්න. ඔගොල්ලෝ කතා කරනකොට මේක හුරු වෙනවා එතකොට. හරි. ඊගා වාක්‍ය බලපේ 11 වෙනි එක. I am your father. I am your father. මං වාගේ තාත්තා. එතකොට am එක තමයි අපි මෙතන helping verb එක am එක මුලට දානවා. Am I not? එහෙම නෙමෙයි. Am I not? I am your father. Am I not? I am your father. Am I not? මං වාගේ තාත්තා නෙවෙයිද? මං ඔයාගේ තාත්තා නේද? එහෙම හරි ලස්සනයි මේක කතා කරන වෙලාවට හරි ලස්සනට කියන්න පුළුවන්. I am your father. Am I not? I am your father. Am I not? හරි. ඊගා වාක්‍ය You are my teacher. ඔයා මගේ ගුරුවරයා. ඔයා මගේ ගුරුවරයා. එතකොට කොහොමද එන්නේ? You කියන එක plural නමුත් මෙතන my teacher එක්කෙනෙක් ගැන. එහෙමනම් නුඹලා කියන දෙකටම you යොදා ගන්නවානේ. මෙතන you කියන්නේ නුඹ මගේ teacher කියන එක. You are my teacher. එතකොට නමුත් එතන යෙදෙන්නේ හොඳට මතක තියාගන්න. you එක්කෙනෙක් වුණාට එතන එක තමයි යෙදෙන්නේ. ඒක තමයි ක්‍රමය. එතකොට are you not? එක මුලට යනවා. Are you not? එතකොට මේක ලස්සනට කියනවා aren't you? You are my teacher, aren't you? You are my teacher, aren't you? ඔයා මගේ ටීචර් නෙවෙයිද? ඔයා මගේ ගුරුවරයා තමයි. ඔයා මගේ ගුරුවරයා. එහෙම නේද? You are my teacher, aren't you? You are my teacher, aren't you? හරි, එහෙමයි දෙන්නේ. ඊගා වාක්‍ය බලමු. We are good students. We are good students. අපි හොඳ ශිෂ්‍යයෝ. අපි හොඳ ශිෂ්‍යයෝ වෙමු කියන එක නේද? එතකොට මෙතන එක තමයි helping verb එක. ඒක මුලට එනවා are we not? Are we not? එතකොට aren't we? Aren't we? කෙටි යෙදුම aren't we? එතකොට we are good students, aren't we? We are good students, aren't we? We are good students, aren't we? එහෙමයි යෙදෙන්නේ. ඊගවට they are fat boys. They are fat boys. ඒගොල්ලෝ මහත පිරිමි ළමයි නේද? ඒගොල්ලෝ මහත ළමයි. They are fat boys. එතකොට මෙතන they කියන එක තමයි noun එක. කියන එක be verb එක. be verb එක මුලට එනවා. Are they not? Are they not? එතකොට short forms එක aren't they? Aren't they? එතකොට they are fat boys. Aren't they? They are fat boys. Aren't they? They are fat boys. Aren't they? හරි එහෙමයි දෙන්නේ. ඉතින් මේක හොඳ ලස්සන යෙදුම් ටිකක්. මේ ටික හොඳට ඉගෙන ගන්න දුවේ පුතේ. මේ වගේ ගොඩාක් සුවිශේෂී
වාක්‍ය ඛණ්ඩ අපි කතා කරගෙන යද්දී ඒවා මම නිතරම අරගෙන එනවා. ඉතින් මේ ටික දිගටම බලන්න. මගේ YouTube channel එකේ මම shorts ගොඩාක් දාලා තියෙනවා. ඒ වගේත් තියෙනවා ගොඩාක් හොඳට ඉගෙන ගන්න පුළුවන් ගොඩාක් දේවල්. ඒ ටිකත් බලන්න. මේ වීඩියෝ නිතරම බලලා අලුතෙන් ආපු අය ඉන්නවා නම් සියලුම වීඩියෝ බලන්න. ඕගොල්ලන්ට ගොඩාක් ඉගෙන ගන්න දේවල් ඇති. ඒවා හොඳට බලලා ඉගෙන ගන්න. ඊගාවට අලුතෙන් ආපු අය ඉන්නවා නම් subscribe කරන්න. bell icon එකත් click කරන්න. තව ඔගොල්ලන්ගේ යාළුවන්ට ගොඩාක් ෂෙයා කරන්න. එතකොට ඒගොල්ලොත් මේවා ඉගෙන ගනී. අනිත් එක ටීම් එකක් විදිහට හැදිලා පුළුවන් තරම් කතා කරන්න දුවේ පුතේ. මම නිතරම කියන එකක් තමයි කතා කරලා ඉගෙන ගන්න. හොඳයි. එhmenan නැවත අපි වීඩියෝ එකකින් හමු වෙමු. ඒත් එක්ක good bye කියනවා. සුබ දවසක් සියලුම දෙනාට. තෙරුවන් සරණයි.